ඉතින් සීෆර්ප් මෙතඩ් එකේදී මුලින් වෙන්නේ මෙන්න මේ ක්‍රොස් එක මුලින් හදන එක. මේ ක්‍රොස් එක මුලින් හැදුවට පස්සේ ඉතින් මම මේ ක්‍රොස් එක මුලට හදන හැටි බිග්නර්ස් මෙතඩ් එකේදී කියදිලා ඇති. ඉතින් මට ඒක ගැන ෂෝට් වීඩියෝ එකකට දාන්න බැරුණා. ඉතින් මම ඉක්මනට මේක දාන්න. ඉතින් අපි ක්‍රොස් එක හැදුවට පස්සේ කෙලින්ම හදන්නේ තනි පැත්ත. තනි පැත්ත හදනකොටම අපි මේ ස්ටෙප් මේ මෙතඩ් එකේදී අපි දෙවෙනි ලේයර් එකත් හදා ගන්නවා. ලේයර්ස් දෙකම හදන එක තමයි මෙතන වෙන්නේ. ඉතින් මේ නම්මට මේක හදන හැටි මම ඔයාලට පස්සේ වීඩියෝ එකකින් කියලා දෙන්න. ඉතින් මම ඒක අද කියලා දෙන්නේ නැහැ. මම අද කියලා දෙන්න යන්නේ සීෆොප් මෙතඩ් එක ගැන නෙමෙයි. අද මම කියලා දෙන්නේ සීෆොප් මෙතඩ් එකේ අන්තිම ලේයර් එක හදන හැටි. එහෙම නැත්නම් මේ ලාස්ට් ලේයර් එක. ඉතින් මේක හදන්න අපිට සූත්‍ර වර්ග දෙකක් තියෙනවා. මේ තමයි OLL, PLL. ඉතින් අද අපි ඒ ගැන කතා කරන්න තමයි යන්නේ. එහෙනම් වැඩි කතා වුණ දැම්ම අපි යමු වීඩියෝ එකට. අද කතා කරන මෙතඩ් එකේදී මුලින්ම අපි ක්‍රොස් එක හදනවා සාමාන්‍ය විදිහටම. ඊට පස්සේ අපි මෙන්න මේ තනි පැත්ත හදා ගන්නවා. මේ තනි පැත්ත හදනවත් එක්කම දෙවෙනි ලේයර් එක හදන එක තමයි සීෆොප් මෙතඩ් එකේදී වෙන්නේ. ඉතින් අද අපි ඒ ගැන කතා කරන්න යන්නේ. අද අපි කතා කරන්නේ මේ ලාස්ට් ලේයර් එක හදන හැටි. ඉතින් ලාස්ට් ලේයර් එක හදුවා පස්සේ අපිට මේ ඔක්කොම ටික හරියට හදා ගන්න පුළුවන්. ඉතින් අද මම මුළු සීෆොප් මෙතඩ් එකම ගැන කතා කරන්නේ නැහැ. ඉතින් තව අපි වෙන වීඩියෝ එකකදී ගැන කතා කරමු. ඉතින් අද අපි කතා කරන්නේ මේ ලාස්ට් ලේයර් එක හදනකොට මම ඔයාලට බිග්නර්ස් මෙතඩ් එකදී කියලා දුන්න විදිහට මේ එජ් පීසස් ටික හදලා ඊට සෙන්ටර් පීසස් ටික හදලා ඒ ටික හරියට දැන් දාගන්න විදිහ නෙමෙයි. මේ ඔක්කොම ටික එකපාර හදන හැටි උදාහරණයක් වශයෙන් එන්න මෙහෙම ආවොත් අපි දැන් මේකේ එජ් ටික හදින්න නැතුව එක සූත්‍රයක් ගහලා මේක හදා ගන්න හැටි තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් අපිට මේ කියුබ් එකේ මෙහෙම එන්න පුළුවන් අවස්ථා කිහිපයක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ L අකුර. මෙහෙම අපිට L එකක් වගේ එන්න පුළුවන්. ඉතින් මම මේක ඔයාලට කියලා දීලා තිබ්බ මම බිග්නර්ස් මෙතඩ් එකේදී. එහෙම නැත්නම් මෙන්න මෙහෙම ලයින් එක එන්න පුළුවන්. නැත්නම් මෙන්න මේ ක්‍රොස් එක එන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම මම ඒකෙදි කියලා දුන්න දේවල්ට අමතරව අපිට ක්‍රොස් එක වඩ පස්සේ දැන් මෙතනදී මේ අපි ගහන මෙතඩ් එකේදී තව දේවල් එනවා. ඉතින් මෙන්න මේ වගේ සලකුණක් එන්න පුළුවන්. ඉතින් දැන් මෙතනදී බිග්නර්ස් මෙතඩ් එක යූස් කරන කෙනෙක්ට පේන්නේ ක්‍රොස් එක විතරයි. ඒ මේ මෙතඩ් එකේදී මෙන්න මෙහෙම ඔයාලා ඔක්කොම උඩ තියෙන ඔක්කොම කහ ගැට ටික බලන්න ඕනේ. ඉතින් මෙතන දැන් ඇවිල්ලා තියෙන අමුතු සලකුණක්. ඒ වගේම මෙන්න මේක මේ ෆ්‍රිෂ් ඇවිල්ලා තියෙන මෙන්න මෙතනදී ඔයාලට මේ නිකන් මේක ෆිෂ් කෙනෙක් මෙතන ෆිෂ් කෙනෙක් ඉන්නවා. ඊට අමතරව ඊට පස්සේ අපිට තනි පැත්ත හදන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට මෙන්න මේ වගේ පෙට්ටියක් වගේ එකක් ඉන්නත් පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවලදී මම ගහන්න සූත්‍ර ගොඩක් තියෙනවා. එතනම් 50 ගණක්ම තියෙනවා. 50 ගණක් හරි 20 ගණක් මම මතක නැහැ හිටම දාලා තියන්න. ඉතින් අද මේ ඔක්කොම කියලා දෙන්න. ඉතින් අපි මෙන්න මේ ක්‍රොස් එක ගන්න ඉතින් මේ එකේදී අපිට මෙන්න මෙහෙම එන්න පුළුවන් පළවෙනි ප්‍රොබ්ලම් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතනදී අපි ගන්න මේ තනි වෙච්ච එජ් එකක් තියෙනවා. ඉතින් මෙහෙම ක්‍රොස් එක දීලා මෙම කෝණ පීස් දෙකකුත් අනිත් පැත්තට හැරිලා අනිත් දෙක වැරදි පැත්තට හැරිලා තියෙනවා. ඉතින් මෙහෙම අපේ මූණ පැත්තට මේ කෝණ පීස් දෙක තියෙන්න පුළුවන්. එහෙම නැත්තම් මෙන්න එහෙම තනි වෙච්ච එජ් එක දෙපැත්තෙන් මේ කෝණ පීස් දෙක තියෙන්නත් පුළුවන්. ඉතින් ඕනම විදිහකට ආවරක් ගමන්නේ. දැන් අපි ගහන්නේ මෙතනින් මෙන්න මේ තනි වෙච්ච එජ් එක වම් පැත්තෙන් තියාගන්න. වම් පැත්තෙන් තියලා මෙන්න මේ එන තැනින් අර ඔයාලට මම මුලින් බිග්නර්ස් මෙතඩ් එකදී කියලා දුන්න RUR ඒ සූත්‍ර ගන්න තියෙන. ඉතින් අර එජ් ටික හරිය තැන ගන්න කරපු සූත්‍ර තමයි මෙතන ගන්න තියෙන්නේ. මම දැන් ඔයාලට ගහලා පෙන්නනවා. RUR ඔක්කොම එහෙමකට පස්සේ අපිට මාළුවෙක් එනවා. එහෙම නැත්නම් අපිට වෙන එකක් එන්න පුළුවන්. හරි. දැන් එහෙනම් අපි කතා කරමු ඊළඟ ප්‍රොබ්ලම් එක ගැන. ඉතින් ඊළඟ එක තමයි මාළුවා. මෙන්න මේ ෆිෂ් ආවට පස්සේ අපිට ෆිෂ් එන්නේ මෙන්න මෙහෙම ක්‍රොස් එක හැදිලා
එක ෆෝන පේජස් එකක් අනිත් පැත්තට අනිත් තුනම විරුද්ධ වැඩි දෙපැත්තවල වල තියෙන්නේ. ඉතින් මේක එන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ ඔයාලා හිතාගන්න මේ තියෙන මාළුවක් කට කියලා. මේ මාළුවක් කට අපේ වම් පැත්තේ යට පැත්තේ කියන්නේ වම් පැත්තෙන් මූණ පැත්තට මේ කට තියාගන්න මෙන්න මෙහෙම තියාගත්තට පස්සේ මේ කොටුව අපේ හෙඩ්ලයිට් එක අපේ මූණ පැත්තට තියන්න පුළුවන් මෙන්න මෙතන. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට නැතුව තියන්නත් පුළුවන්. කොහොම හරි අපි මෙතනින් ගහන්නත් අර වගේම තමයි. මාළුවගේ කට වම් පැත්තට තියලා අර සූත්‍ර දෙපාරක් කරොත් එහෙම මේ මුළු ඔක්කොම ටික හැදෙනවා. එහෙම නැත්නම් මාළුවගේ කට දකුණු පැත්තේ යටට තියලා බැලුවොත් එහෙම වම් පැත්තේ හෙඩ්ලයිට් එකක් ඇති. එහෙම නැති වුණොත් මේ පැත්ත එකක් තියෙනවා. මම ඒක ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එක හිට දාලා තියන්නම්. දැන් ඔයාලට මෙන්න මේ මාළුවගේ කට මේ තියෙන මාළුවගේ කටනේ. මේ මාළුවගේ කට වම් පැත්තෙන් තියාගත්තොත් මෙතන දැන් මගේ එකේ හෙඩ්ලයිට් එකක් නැහැ. මාළුවගේ කට දකුණු පැත්තෙන් තියාගත්තොත් මෙතන හෙඩ්ලයිට් එකක් තියෙනවා. දැන් හෙඩ්ලයිට් එකක් තියෙන තැනින් අපි අර ගහන්න ඕනේ R L U L U L U to L. ඔගේ වට පස්සේ අපිට තනි පැත්ත හදනවා. එහෙම ආවෙ නැතිනොත් ඔයාලට මෙන්න මෙතන වම් පැත්ත අර මාළුවේ කට දකුණු පැත්තෙන් තියලා අරක දැන් හෙඩ්ලයිට් එක අපේ මූණ පැත්තට නැත්තම් මෙහෙම මාළුවේ කට වම් පැත්තෙන් තියලා බලන්න. එතකොට අපිට මෙන්න මෙතන එකත් බලා ගන්න පුළුවන්. දකුණු පැත්තෙන් එතකොට අරකම ගහුවන් පස්සේ මේක හැදෙනවා R U R U R U to R. එහෙම ගිහුවට පස්සේ අපිට අරක හැදෙනවා. ඉතින් අපිට ක්‍රොස් එක හදුවාට පස්සේ ඊළඟට එන කේස් එක තමයි මෙන්න මේ තියෙන්නේ. ක්‍රොස් එක හැදිලා තියෙනවා. පැට දෙකක් විතරක් මාරුලා අනිත් පැට ටික අර විදිහට අනිත් පැත්තට තියෙනවා. හරි විදිහට නෙමෙයි. වැරදි විදිහට අනිත් පැත්තට කහ එක හැදෙන්න විදිහට තියෙනවා. ඉතින් මේක තියෙන්නේ මෙන්න මෙහෙම හෙඩ්ලයිට් එක මූණ පැත්තටයි. අනිත් එක මෙහෙම තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මෙහෙමයි. මේක මෙහෙම තියෙන්න පුළුවන්. ඉතින් ඒක කරකවන විදිහට තමයි. කොහොම හරි හෙඩ්ලයිට් එකක් ඇති. මෙන්න මෙතන එක මෙතන. ඉතින් ඔහොම තියෙනකොට අපි කරන්නේ එක හෙඩ්ලයිට් එකක් ගාවට යනවා. දැන් මෙතන හෙඩ්ලයිට් එකක්වත් නැහැ. මම වටයක් කරකවනවා. මෙන්න මෙතන හෙඩ්ලයිට් තියෙනවා. ඔයාට ඕනම් අර L U L අන්නේ සූත්‍රේ ගන්න පුළුවන් මෙතන එකවරක්. ඒක ගිහුවට පස්සේ අපිට මාළුව හරි ඊට කලින් කියලා දුන්න කේස් තුනෙන් එකක් එන්න පුළුවන්. තුනෙන් නෙවෙයි දෙකෙන්. එහෙම නැත්නම් දැන් අපිට දකුණු පැත්තෙන් උනත් ගන්න පුළුවන් වටයක් කරකවලා බැලුවොත් එහෙම දකුණු පැත්තෙන් හරි වම් පැත්තෙන් හරි අර සූත්‍රය තමයි ගන්න තියෙන්නේ. ඉතින් දැන් මම ඒ සූත්‍රේ දකුණු පැත්තෙන් ගහලා පෙන්නන්න. ඉතින් මේ ගෙහුවට පස්සේ අපිට අර කේස් එක ආවේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ ටික බලන්න. ඉතින් අපිට ඊළඟට එන කේස් එකක් තමයි මෙන්න මේක. ක්‍රොස් එක හැදලා තියෙනවා. ඒ වුණාට ඒක දෙපැත්තෙන් අපිට මේ වගේ හෙඩ්ලයිට් දෙයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ක්‍රොස් එක ආවට පස්සේ එන එක ක්‍රමයක් විතරයි. මේ ක්‍රොස් එකේදී අපිට එන ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ එතනින් එන පළවෙනි ක්‍රමය. මෙහෙම අපේ මූණ පැත්තට හෙඩ්ලයිට් දෙකකුයි ඒක කෙලින්ම පිටිපස්සට හෙඩ්ලයිට් දෙකකුයි තියෙනවා. ඊට අමතරව තව ක්‍රමයක් තියෙනවා. ඉතින් අපි ඒ ක්‍රමෙත් මොකක්ද කියලා බලමු. දැන් ඔතනදී වෙන්නේ කෙලින්ම මුල් දෙකයි. ඊට පස්සේ කෙලින්ම මේකට ප්‍රතිවිරුද්ධව තව දෙකක් තියෙනවා. ඊට පස්සේ දැන් අපි බලමු අනිත් ක්‍රමය මොකක්ද කියලා. ඉතින් අපි අනිත් මෙතඩ් එක බලන්න කලින් බලමු මේක මෙතඩ් එක සෝල්ව් කරන්න කියලා. ඉතින් අර දෙකක් ඉස්සරහට සහ පිටිපස්සට තියෙන මෙතඩ් එක. ඉතින් ඔයාලා මෙතනදී කැමති තැනකින් අර මම මුලින්ම කියා දුන්න සූත්‍ර ගන්න. ඒ සූත්‍ර ගෙවට පස්සේ ඔයාලට මේක නිකම්ම අනිත් කේස් එකක් හදාගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ ක්‍රොස් එකේදී එන අනිත් ක්‍රමය මොකක්ද කියලා. ඉතින් දෙන්නවට බලා ගන්න පුළුවන්. මුල් හෙඩ්ලයිට් දෙයක් අපේ ෆේස් එකට සහ මෙන්න මේ විදිහට අනිත් දෙක පිටිපස්සේ තියෙන ඒ වුණාට අනිත් පැත්ත ගහලා ඔයාලට දැන් පේනවා ඇති. මම ඇඟිලි වලින් පෙන්වන දෙක මෙන්න මේවා අනිත් පැත්ත ගහලා තියෙනවා. ඔතනදී අපි ගහන තැනක් තියෙනවා. දැන් මෙතනදී ඉස්සෙල් එකේදී අපිට ඕන තැනකින් ගන්න පුළුවන් හෙඩ්ලයිට් එකක් අල්ලලා. මෙතනදී අපිට මෙන්න මේ වගේ එක හෙඩ්ලයිට් එකක් අල්ලලා තමයි ගහන්න ඕන. හෙඩ්ලයිට් දෙකක් නෙමෙයි එක හෙඩ්ලයිට් එකක්. මෙන්න මෙහෙම තැනකින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් දෙකක් තියෙනවනේ. දෙකෙන් ඕන තැනකින් ගන්න පුළුවන්. දැන් මම ගහලා පෙන්නන්න. මෙන්න මේ අර මුලින්ම කියලා දුන්න සූත්‍ර ගහුවට පස්සේ අපිට මේක සෝල්ව් කරගන්න පුළුවන්.